Hi friends, කොහොමද ඔයාලට? ඔන්න අද Hubby Wifey අරගෙන ආපු වීඩියෝ එක නම් අවසානයේ වෙනකම් බලන්න වෙනවා. මොකද වීඩියෝ එකේ හැම තප්පරයක්ම ඔයාට වැදගත් වෙන නිසා. අපිට ලොකුම කරදරයක් තමයි මුහුණේ වලවල් කියන්නේ. අන්නේ large open pores නැති කරලා සම ලස්සන කරගෙන සම පැහැපත් කරන්න පුළුවන් ලේසි සත්කාරයක් තමයි අද අරගෙන ආවේ. එහෙනම් බලමු කොහොමද අපි මේ සත්කාරය කරන්නේ කියලා. මේකට මුලින්ම උයපු සුදුබත් මේස හැඳි 2-3ක් වගේ පිරිසිදු භාජනයකට දාලා ඒකට රෝස වතුර මේස හැඳි 2ක් වගේ එකතු කරලා අපි මේ බත් ටික හොඳින් පොඩි කරගන්න ඕනේ. රෝස වතුර ගෙදර නැති කෙනෙක්ට මේ විදියට වතුර මේස හැඳි 3-4ක් එකතු කරගන්න පුළුවන්. ඔයාලට මේක පොඩි කරගන්න හැන්දක් හරි නැත්නම් ග්‍රයින්ඩ් එකක් හරි පාවිච්චි කරන්න පුළුවන්. අපිට මූණේ ඇප්ලයි කරන්න පුළුවන් වෙන විදිහට ස්මූත් පේස්ට් එකක් අපි හදා ගන්න ඕනේ. ඊට පස්සේ නැවතත් පිරිසිදු භාජනයකට කිරි මේස හැඳි 4-5ක් එකතු කරගන්න ඕනේ. ඔයාලට පොල් කිරි වුණත් මේකට යූස් කරන්න පුළුවන්. කිරි එකට පොඩි කරගත්ත රෝස වතුර මිශ්‍ර බත් ටික එකතු කරලා හොඳින් මිශ්‍ර කරගන්න. ඉතින් අපි මේ එකතු කරගන්න කිරි සහ බත් වලින් අපේ සම හොඳට පෝෂණය කරලා අපේ සමේ තියෙන කැලල් නැවත සුවපත් කරනවා. ඒ වගේම තමයි සම පැහැපත් කරන්නත් මේවා උපකාරී වෙනවා. කිරි ටික සහ බත් ටික හොඳින් මිශ්‍ර වුණාට පස්සේ අපි විටමින් E කැප්සූල් එකක් මේකට එකතු කරගන්න ඕනේ. විටමින් E ඔයිල් තියෙනවා නම් විටමින් E ඔයිල් ඩ්‍රොප්ස් 4-5ක් මේ මිශ්‍රණයට එකතු කරගන්න ඔයාලා. ඉතින් මේ විටමින් E වල ඇති ටෙකොෆෙරෝල් සහ ටෙකොට්‍රියනෝල් කියන සංඝටකයන් මගින් සම මෘදු කරලා සම හොඳින් දීප්තියකින් පවත්වාගෙන යනවා. ඒ වගේම තමයි විවිධාකාර වූ විෂ එකතු වෙලා තියෙන අපේ සම නැවත පෝෂණය කරලා ඒ ආසාදන තත්වයන් සමෙන් ඉවත් කරනවා. අපි දැන් මේ හදාගත් මිශ්‍රණය අයිස් ට්‍රේ එකකට දාලා ඒක හොඳින් සෙට් වෙන්න තියන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් දවසට එක ගානේ මේ අයිස් කැටයක් අරගෙන හොඳට සම මසාජ් කරන්න. ඔයාලා අනිවාර්යයෙන්ම එක දිගට මේක කරන්න ඕනේ. ඔයාලගේ සම මසාජ් කරලා හොඳට විනාඩි 30ක් විතර මේක ඔයාලගේ මුහුණේ තියෙන්න අරින්න. ඊට පස්සේ සාමාන්‍ය මද රස්නි උණු වතුරෙන් ඔයාලට පුළුවන් මේක සෝදලා ඉවත් කරගන්න. මේක පාවිච්චි කරලා දින 7ක් වගේ යනකොට ඔයාලට ඔයාලගේ මුහුණේ වෙනසක් බලා ගන්න පුළුවන්. ඉතින් කුරුලෑ වගේ තියෙන කෙනෙක්ට මේක පාවිච්චි කරන්න අනිවාර්යයෙන්ම ඔයාලගේ තියෙන කුරුලෑ යටපත් වෙලා ඒවයි කැලල් ඉවත් වෙනවා. ඉතින් ඕපන් පෝසස් මේ මගින් හොඳින්ම ඉවත් කරගන්න පුළුවන්. ඔයාලට දින 10ක් මේක එක දිගට කරලා බලන්න අනිවාර්යයෙන්ම හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්.